ඔයත් මොකක් හරි වැඩක් ස්ටාර්ට් කරන්න යද්දි අද බෑ හෙට කියලා කල් දාන කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. So let's know how to be motivated when you feel lazy. මම ඔයාට ටිප්ස් හතරක් කියලා දෙන්නම්. First one, don't negotiate with your mind. ඔයා වැඩිපුර හිත හිතා ඉන්න ගියොත් ඔයාගේ වැඩේ තව තවත් ඩිලේ වෙන එක විතරයි වෙන්නේ. So don't think, just move. Action first, motivation comes after. Second one, make it super easy to start. සම්පූර්ණ වැඩේ ගැන හිතන්න එපා. පොඩියට ස්ටාර්ට් කරන්න. මොකද ඔයාගේ බ්‍රේන් එක කැමති small efforts accept කරන්න. Next one, change your state instantly. ඔයා ඇඳේ ඉඳන් නම් මේ ඔක්කොම ප්ලෑන් කරන්නේ. Oh come on. කම්මැලි වෙන එක අහන්නත් දෙයක්ද? Get up and have a wash. Now you have low energy. ඔයාට දැන් පුළුවන් මේ low energy එකෙන් ඔයාගේ වැඩේ ඉනිෂියේට් කරන්න. හතරවෙනි එක හරිම වැදගත්. ඇයි මං මේ දේ කරන්නේ? ඔයා මේ දේවල් කරන්නේ ඔයාගේ බොඩි වේට් එක අඩු කරගන්න, ඔයාගේ ලයිෆ් ස්ටයිල් එක මේන්ටේන් කරන්න, ස්මෝල් බිස්නස් එකක් පටන් ගන්න, එහෙමත් නැත්නම් ඔයාගේ ඩ්‍රීම් වෙහිකල් එක වෙනුවෙන් වෙන්න පුළුවන්. ඉතින් ඇයි කම්මැලිකමකට මේ දේවල් ඩිලේ කරන්න දෙන්නේ? So just follow discipline, not your feelings. ඉතින් ඔයත් මේ ටිප්ස් හතර ෆලෝ කරලා බලන්න ඔයාටම වෙනසක් තේරෙයි. අපි තවත් මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් අරගෙන එනවා. අපිව ෆලෝ කරලා තියාගන්න. Stay safe and be healthy.